කලින් වීඩියෝ එකේ Python වල variable හදද්දී data type එක දෙන්න ඕනේ නැහැයි කියලා කතා වුණාට Arduino වල තියෙනවා වගේ string, int, float, boolean වර්ගයේ data type Python වලත් තියෙනවා. මේ විදිහට single quotation හරි double quotation හරි අතර text එකක් දුන්නාම Python එක ගන්නෙ string type එකේ variable එකක් විදියට. පූර්ණ සංඛ්‍යාවක් දීලා variable එකක් හදුවාම ඒකේ type එක ගන්න integer එහෙම නැත්නම් int විදියට. දශම ස්ථානත් එක්ක තියෙන සංඛ්‍යාවක type එක වෙන්නේ float කියලා. දෙයක් වුණාද නැද්ද? එහෙම නැත්නම් true the false ද සත්‍ය අසත්‍යද කියන අගය අපිට තියාගන්න පුළුවන් මේ විදිහට boolean type එකේ variable එකකින්. ඒකට දාන්න පුළුවන් ගියන් තමයි true, false, එහෙම නැත්නම් none. none කියන්නේ truth නෙමෙයි, false උත් නෙමෙයි. Arduino වල පොඩ්ඩක් වෙනස් වෙන්නේ true සහ false වල පළවෙනි අකුර capital වලින් තමයි Python වල ලියන්න ඕනේ.